ඔයගොල්ලන්ට දැන් උගන්වනවා පේපර් එක කරන විදිය, රයිට්? පේපර් එක කරන විදිය අපි ඇත්තටම දැන්ට තියෙන කන්සෙප්ට් එක තමයි පාඩම් කරන්න ඕන නෑ. පාඩම් කරන්න ඕන නෑ. මොකද්ද ඕන? හිතන්න ඕන. මම උගන්වන්නේ හිතන්න. පාඩම් කරන්න ඕන නෑ. මාර්ග සංඥා ගන්න ඕන. මේ ඩ්‍රයිවිං කියන එක පාරේ මේ පාඩම් කරලා කරන්න පුළුවන් දෙයක් නෙවෙයි ඒක නේද? ඒ අවස්ථාවන්ට මේක ඔබ්සර්වේෂන් ඩිසිෂන් ඇක්ෂන්. නිරීක්ෂණය කරලා තීරණය කරලා ක්‍රියාත්මක කරන ඕන දෙයක්. අන්න ඒක නිසා අන්න ඒකට තමයි මම හුරු කරන්නේ. නේද? අපිට මේ ඩ්‍රයිවිං සම්බන්ධයෙන් අපේ මොලේ තාම වර්ධනය වෙලා නෑ. ඔයගොල්ලෝ ඩ්‍රයිවිං දැකලා තියෙනවා, වාහනවල ගිහිල්ලා තියෙනවා නේද? පාරේ ගිහිල්ලා තියෙනවා. නමුත් ඒ ඩ්‍රයිවිං වලට අදාළ මොලේ කොටසක් තියෙනවා. ඒක ක්‍රියාත්මක වෙලා නෑ. අපි දැන් කරන්න දන්නේ මේක ක්‍රියාත්මක කරන්න. ඒක නම් හොඳට හිතන්න පුළුවන් වෙන්න ඕන. රයිට්? හිතන්නකොට තමයි මේ නියුරෝන කොටසක් මොලේ එක පාර්ට් එකක් තියෙනවා ඩ්‍රයිවිං වලට. ඒක දැන් වර්ධනය කරන්න හදන්නේ. පළවෙනි පියවර තමයි මේ පටන් ගන්න එක්සෑම් එකේ..